යාළුවනේ කොහොමද ඉතින්? ඔන්න එහෙනම් අද අලුත් අවුරුද්දේ 2024 අවුරුද්දේ අපේ පළවෙනි achievement එක. ඒ කියන්නේ අපි පළවෙනි මම හිතාගෙන හිටපු ගන්න කියලා හිතාගෙන හිටපු දේ නෙමෙයි ගත්තේ. ඒ වුණාට හොඳම දෙයකට ගියා කියලා මම හිතනවා. මම ඔයගොල්ලෝ කිව්වා කැමරාවේ රිවිව් එක කරන් එන්නම් කියලා. ඔයගොල්ලෝ රිවිව් එකක් ගන්න කල්පනා කරේ මොකද මේක මේ වීඩියෝ දැකලා කාට හරි ගන්න ඕන වුණොත් හරි නැත්තම් තව කෙනෙක්ට මේ වීඩියෝ එකෙන් මේ කැමරාව ගැන අදහසක් පොඩි හරි අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ලොකු රිවිව් එකක් නෙමෙයි සාමාන්‍ය පොඩි රිවිව් එකක් කියන්නේ කැමරාවේ මට දැනට දවස් 2-3ක් කියලා මම අරගෙන දැන් දවස් 3ක් වෙන අදට ඒ දවස් 3 අත්දැකීම කොහොමද? එතකොට මම මේ කැමරාව ගත්තේයි මේ කැමරාවේ මොනවද කරන්න පුළුවන් කියලා පොඩි අයිඩියා එකක් මම ඔයගොල්ලෝ දෙන්න යන්නේ. අපි එහෙනම් යන්නේද කැමරාවේ ස්පෙක් ටික බලන්න. කැමරාව ගැන කියන්න පළවෙනිම ගත්තොත් මම ඕඩර් කරපු විදිහට මම පිළිවෙලට කියන්නම්. මට මේක ඕඩර් කරන්න $705ක් වගේ ගියේ. ඒ කියන්නේ 705ක් කියන්නේ කැමරාවට විතර නෙමෙයි කැමරා ඊට වඩා අඩුයි. කැමරාව විතරක් ගන්නවා නම් ඔයාලට USD 529ක් වගේ වෙන්නේ. අපි මුලින්ම කැමරාව ගන්නකොට කැමරාවට හම්බෙන්නේ ඉස්සෙල්ලාම කැමරාව මේ වගේ අපිට බලා ගන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ පේනවා කියලා. මේ තියෙන්නේ එතන ගහලා තියෙනවා Insta 360 X3 කියලා. මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති. කැමරාවේ වටපිටාව ගත්තොත් මෙතන මවුන්ට් කරන්න පුළුවන්. මෙතන තියෙන හෝල්ඩර් එක. ඒකට තමයි අපි මේ ස්ටික් එක නැත්තම් මේ ඉන්විසිබල් ස්ටික් එක ප්ලග් කරන්න පුළුවන්. මම ස්ටික් ගැන කිව්වොත් මම ඉස්සෙල්ලා ඔයාලට දැන් දෙක යන මේ ගවන් ගත්ත ටික කියලා ඉන්න. ඉස්සෙල්ලාම කැමරාව හම් වෙනවා අපේ බොක්ස් එකේදී. ඒ කැමරා බොක්ස් එකේදී තියෙනවා මේ type C charger cable එක. මේකෙන් තමයි අපිට charge කරන්න තියෙන කැමරාවත් එක්ක හම් වෙන්නේ මේක. එතනින් ගියාම කැමරාව ඇතුලේ තව බැටරියක් එනවා. මම ඒක පෙන්වන්න ඕනේ. මේ තියෙන බැටරි එක. මේක තමයි මේකට එන බැටරි එක. එතකොට මේක ඇතුළ කියන කිව්වොත් එහෙම ඇතුලේ තියෙනවා ඔයාලට මෙමරි එක දාන්න පුළුවන්. ඇතුලේ මෙතනට SD card එක දාන්න පුළුවන් තැන මේ හෝල්ඩ් එක පෙන්නනවා. මේක වටේ කිව්වොත් මෙතන පෙන්නනවා ඔයාලට කැමරාව charge කරන්න ඕන නම් බැටරි එක එක්ස්ට්‍රා පැත්තකින් separate charge කරන්න පුළුවන් අපිට. ඒකට වෙනම ගන්න වෙනවා charger එක. එහෙම නැත්නම් charger එක නැතුව මේකටම දාලා charge කරන්න ඕන නම් මෙතන ඔයගොල්ලෝ පෙන්නනවා type C port එක. මේ හෝල්ඩ් මේක හරියහම මෙතන තියෙනවා ඒ port එක. එතකොට වම් පැත්තෙන් උඩින්ම අපිට ස්පීකර් එක බලා ගන්න පුළුවන්. There is a jazz club here. මෙතනක් තියෙනවා එක. ඉතින් ගියාම මෙතනින් වම් පැත්තෙන් අපිට උඩින් බලා ගන්න පුළුවන් power button එක. ඊට යටින් පුළුවන් අපිට බලා ගන්න shortcut mode එක. තාම කැම් එක on කරේ නෑ. මම ඔයාලට පෙන්නන්න. මම මුලින්ම ඔයාලට ඒකේ තියෙන වටපිටාව ගැන කියන්නේ. කැමරාව එන්නේ මේ තරම් ලොකු ඩිස්ප්ලේ එක ටච් ස්ක්‍රීන් ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඒක තමයි ඉතින් කැමරාවේ තියෙන අනිත් විශේෂත්වය. මේක එතකොට මෙතන ඔයාලට ලෙන්ස් එක බලා ගන්න පුළුවන් උඩින්ම 360 ලෙන්ස් එක. ඒක හැක් වගේ තියෙන්නේ බෝලයක් වගේ තියෙනවා. ඇත්තට මේ ලෙන්ස් එක ඩැමේජ් කරගන්නවා මේක මාර ගණන් ලෙන්ස් එක. මාරු කරන්න උනොත්. අපි ඉස්සෙල්ලාම මේක ප්ලග් කරන්න තියෙන්නේ මේ අතට මේ ගහලම තියෙනවා. මොන පැත්තටද ප්ලග් කරන්නේ මේ ඇතුළට දාන්න තියෙන්නේ කියලා බැටරි එක අප් කියලා එමු කරලා අන්න ඔය සවුන්ඩ් එකත් එක්ක වෙන්න ඕනේ. තව දෙයක් කියන්න ඕනේ ඕගොල්ලෝ මේක කොහොමද ඕගොල්ලෝ වතුරේ අරන් යන්න පුළුවන් කියන වතුර ඊට 33ක්ද කොහෙද? මීට 33ක්ද කොහෙද වතුරේට අරන් යන්න පුළුවන්. මම ඔයාලට දැන් දාන්නම්. මොකද මම දැන් ලැප් එකේ බලන්න ඕනේ. ඒගොල්ලෝගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේකේ තියෙන විශේෂ දේවල් මොනවද කියලා මම ඔයගොල්ලන්ට කියනවා. ඒකෙත් එක්ක මම ඒකත් එක්කම පැහැදිලි කරන්නම්. මොකද මාත් තාම අරගෙන ටික දවසයි. මම ටිකක් මේ ගැන හොයාගෙන යනකම් මම තියෙන තාම. ඔයාලට මේ පැත්තේ පේනවා මේ වගේ ස්විච්. මේ තියෙන මෙතන ස්විච්. මම ඔයාලට zoom කරලා පෙන්නන්නම් තව ළඟට කරලා. මේ ස්විච් වල මේ පේන ස්විච් තියෙනේ වගේ මේ ස්විච් හොඳට ලොක් වෙන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම ඒකේ පෙන්නනවා ලොක් වෙලා නැත්තම් මේකේ ඔරෙන්ජ් කලර් එකක් මෙතන. මේකේ පේනවා ඔයගොල්ලෝ පේනවා ඇති ඔරෙන්ජ් කලර් එකක්. ඒක ලොක් කරලා නැත්තම් ඒක අතින් මෙහෙම ලොක් කරන්න පුළුවන් අපිට වෙනම. නැත්තම් මෙහෙම හොඳට එතන ඒ හරියට තද කරලාම ඒක නිකම්ම ෆිට වෙනවා. ඒක ලොක් වෙලාද කියලා බලන්න ඕන අනිවාර්යෙන් වතුරට ඔයගොල්ලෝ මේක ගෙනියනවා. එතකොට මේ වගේ කවරින් එකක් හම් වෙනවා මේ කැම් එකටම. මේක ෆ්‍රී හම් වෙන්නේ. මේකට අපි මේක දාලා අපිට ආරක්ෂාකාරීද තියාගන්න පුළුවන්. එතකොට මේ බැටරි එක මම ගත්තේ එක්ස්ට්‍රා. මේක කීයක් වුණාද කියලා මම දාන්න සෙට් එකම කීයක් වුණාද කියලා පැත්තකින්. මේක ආයේ බැටරි එක මේ වගේ කේස් එකක. ඒකෙත් ගහලා දෙනවා Insta 360 කියලා. ඊයම තව ගත්තා මම quick reader එකක්. මේ quick reader එකේ වාසිය තමයි මේක අපිට SD card එක දාලා මෙතනින් මේක quick reader එකක් විදිහට අපිට ෆෝන් එකට ප්ලග් කරන්න පුළුවන්.
quick reader එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මාර ලේසි විදිහකට. ඒ කියන්නේ හේතුවක් තමයි මේ quick reader එක අපිට SD card එක මෙතන දාලා පාවිච්චි කරන්න පුළුවන් cam එකට. ඒ කියන්නේ cam එකට දාන්න නැතුව ඇතුළට මොකද අපිට සමහර වෙලාවට මේ cam එකේ බැටරි හැම වෙලේම ගන්න වෙනවා මේකේ SD card එක දාන්න. එහෙම කරන්න ඕනේ මේකේ තියෙනවා වෙනම මේ පැත්තෙන් තියෙන අපි charger port එක මම ඉස්සලා පෙන්නුවේ type C එක මේක අයින් කරන්න ඕනේ. මේක අපිට plug කරන්න පුළුවන් මෙතනට. එහෙම දාලා extra එළියෙන්ම තියෙන portable SD card එකක් පාවිච්චි කරනවා වගේ එළියෙන් අපිට පාවිච්චි කරන portable විදිහට මේක එළියෙන් තියාගන්න. නැත්තම් අපිට ඇතුලේ දාලා SD card එක ඇතුලේම තියාගෙන පාවිච්චි කරනවා. හැබැයි හදිස්සි වෙලාවට වල SD card එක එළියට අරගෙන වාගේ file transfer කරනවා නම් හරි නැත්නම් ඔයාලට memory එක මාරු කරන්න ඕන නම් හරි ඔයාලට හැම වෙලේම මේ battery එක එළියට ගන්න වෙනවා. ඒක තියෙන එක කරදරයක්. ඒකෙන් තමයි මම මේ quick reader එක order කරේ. එහෙම unplug කරා. ඔයාලට වාගේ mobile එක තියෙනවා නම් mobile එකට මේක මෙහෙම type C තියෙනවා නම් මේ විදිහට plug කරලා ඔයාලට file එක transfer කරන්න පුළුවන්. එහෙම නැත්නම් iPhone එකෙන් නම් තියෙනවා. මේ lightning plug එක හරහා ඔයාලට plug කරලා file transfer කරන්න පුළුවන්. කලින් කිව්වා වගේම අපිට මේවා කැම් එකත් එක්ක හම්බෙන්නේ නැහැ එක්ස්ට්‍රා ගන්න ඕනේ. මේ තියෙන්නේ invisible selfie stick එක නැත්නම් මේක තමයි invisible stick එක මේකට හම්බෙන සෙන්ටිමීටර් 110ක් දිගයි මේක. මම මේකේ ගානක් දාන්නම් පැත්තකින්. මේ ඉතින් මේක ඔයා මේකට මවුන්ට් කරාට පස්සේ ඔයාලට මේකේ තියෙන මෝඩ් ටික යූස් කරලා අර කැම් එකේ ඔයා ගත්තාම 360 view එකක් ගන්නකොට මේක තනිකර invisible වෙනවා. ඒක ඔයා කැම් එක හෝල්ඩ් කරගෙන නෑ වගේ තමයි පේන්නේ. third person view එකක් දෙන්න පුළුවන් කියලා කියන්නේ ඒක. second person view එකක් දෙන්න පුළුවන්, first person view එකක් දෙන්න පුළුවන්. ඒක මම පෙන්නන්නම් දැන් ඉස්සරහට left එකකින් ගිහිල්ලා ඒගොල්ලෝ වෙබ්සයිට් එකට. මේක තමයි ඊළඟට මම ගත්ත එක. ඔය ටික තමයි මම කැම් එකත් එක්ක එකපාර ඕඩර් එකක් දැම්මේ. හරි ඔය ටික තමයි තියෙන්නේ දැනට. ඊට අමතරව මේක ඕවාට ඕෆ් කරගන්න ඕන නම් මේ බටන් එක පවර් බටන් එක තියෙන්නේ. මේක ප්‍රෙස් කරගෙන ඉන්න මේ විදිහට. එතකොට ඔටෝ ඕෆ් වෙනවා. ඊට පස්සේ මේක ඔයාට රෙකෝඩ් කරන්න ඕන නම් මේ රෙකෝඩ් බටන් එක තියෙන්නේ මෙතන. එතකොට ෂෝට්කට් මෝඩ් එක තියෙන්නේ මෙතන. ඒ ටික තමයි අපිට කැමරාවේ බලා ගන්න පුළුවන්. මේ තියෙන ඉන්විසිබල් ස්ටික් එක, ට්‍රයිපෝඩ් එක. මේ ඔයාලට ඉස්සලා පෙන්නනවා බැටරි එක. මේ තියෙන්නේ බැටරි එක. මේ කේස් එක තමයි බැටරිය ආවේ. එතකොට quick reader එක මෙතන. reader එක ඇතුලේ lightning plug එක මෙතන. මෙතන තමයි SD card එක දාන්න තියෙන්නේ. ඊට පස්සේ මේක lock කරගන්න පුළුවන්. මේක type C port එක. එච්චරයි තියෙන්නේ. එහෙනම් අපි යන් දැන් lab එකට ගිහිල්ලා අපි බලමු මේගොල්ලෝ website එකේ තියෙන විදිහට මේ cam එකේ තියෙන specs මොනවද කියලා තවත්. මගේ කැමරා රිවිව් එක නැත්නම් අපේ අලුත්ම පුංචි බට්ටක් 360 Insta X3 කියන කැමරා එක එච්චරයි අපිට රිවිව් එකක් හැටියට මට දෙන්න පුළුවන්. මීට වඩා ඔයාලා ලොකු විස්තරයක් දැනගන්න ඕන නම් මේගොල්ලෝගේ වෙබ්සයිට් එක තියෙනවා. ඊට අමතරව තව ගොඩක් අය ඉන්නවා රිවිව් කරපු. ඔයාලා channel වලට ගිහලා බලන්නත් පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ. ඇත්තටම කියනවා නම් මගේ මේ දැන් ඔය රෙකෝඩ් වෙන්නේ මගේ ෆෝන් එකෙන්. මෙතනින් දාන්නම් අන්තිම vlog එක. ඒක තමයි එකක් රෙකෝඩ් කරේ මේ ෆෝන් එකෙන්. ඔයාලට තියෙන ළඟ තියෙන ඕනම එකකින් රෙකෝඩ් කරලා YouTube එකට වීඩියෝ දාන්න පුළුවන්. ඒක මම හොඳට ඉගෙන ගත්තේ ෆෝන් එකේ රෙකෝඩ් කරද්දී. ඇත්තටම මම කලින් වීඩියෝ කරේ මගේ මේ ෆෝන් එකෙන්.
MI Note 10 කියන ෆෝන් එක. මේක ඇත්තටම මාර quality කැමරාවක් තියෙන මේකේ. කැමරාවක් වගේම තමයි තනිකර කැමරාවක් යූස් කරනවා වගේ. මේ ෆෝන් එකේ මාර ගේමක් ගැවුවා. මම එඩිට් කරේ ෆෝන් එකකින්. ඊට පස්සේ මම ලැප් එකට ගිහින් දැන් channel එකේ වැඩ ටික හොඳට අර quality වීඩියෝ කරලා දෙන්න ඕනේ. හින්දා තමයි මම කැමරාවකට යන්න හිතුවේ. නැත්නම් මම mobile video එකකට තමයි කරේ මෙච්චර කල්. mobile video එකට කියලා Insta 360 කැමරාවට මාරුලා තියෙන්නේ. ඔයගොල්ලෝ channel එක අලුතෙන් පටන් ගන්නවා හරි. තියෙන ෆෝන් එකකින් කරන්න, තියෙන එකකින් කරන්න පුළුවන්. ඕන එකකින් short video එකක් දාලා හරි long video හරි මොනවා හරි කරන්න පුළුවන්. ඕන එකකට ඔයාලා තියෙන device එක use කරලා කරන්න පුළුවන්. ඒක ප්‍රධාන දේ. කැමරාවක්ම යන්න ඕනේ කියලා නෑ. මම කියනවා දැන් තියෙන හැම mobile එකකම තියෙන සුපිරි කැමරාවක් ඉන්නේ. ඒ හින්දා වීඩියෝ එකක් කරනවා කියන එක normal. ඒ හින්දා වීඩියෝ එකක් කරලා දාන්න ඔයගොල්ලෝ මේ ෆෝන් එක ඇත්තටම ඩැමේජ් වෙලා මදර්බෝඩ් එක ඩැමේජ් වෙලා දැන් හදන්න බෑ. ඒ වුණාට ඒක මතක සටහනක් ඉදිරියට තියන් ඉන්නවා. මගේ ෆෝන් එකක් විතර මේකේ ලොකු වැඩක් කරපු ඉඳන් මේකෙන් තමයි channel එක පටන් ගත්තේ ඉඳන්. එතකොට මේ රෙකෝඩ් කරන්නේ MI ඒකත් MI ම තමයි Xiaomi ළඟම MI 9T කියන ෆෝන් එක. pop up selfie කැමරාවකුත් එක්ක එන්නේ. ඔයගොල්ලෝ Google එකේ ගාලා බලන්න. ඒකෙන් තමයි මේ රෙකෝඩ් වෙන්නේ වීඩියෝ ටික. මම හිතනවා ඉස්සරහට වීඩියෝ කැමරාවෙන් ඔක්කොම එන්නේ. අපි එන මේ ෆෝන් එකෙන් කැමරාවට මාරු වෙලා බලමු. ඉතින් දැන් ඕගොල්ලෝට පේන්නේ Insta 360 X3 කියන කැම් එකෙන් රෙකෝඩ් වෙන එක වීඩියෝ එක. ඕගොල්ලෝට පේන ඇති මුළු කාමරේම පේනවා වගේ දැනන ඉස්සලා පොඩි ප්‍රමාණයක් විතරයි. මේ දිනේ ඔයාලට මම කියපු ෆෝන් එක MI 90 මේකෙන් තමයි රෙකෝඩ් කරේ මොච්චරලා. ඇත්තටම ඕගොල්ලෝ පේනවනේ එන ලොකු වට ප්‍රමාණයක්. මම ගැඳ දිනවා පිටිපස්සෙන්. එතන සෝෆා එක දිනවා ටීවී එක දක්වා මාර view එකක් පේනවා. මොකද මෙතන තියෙන ඒ කැම් එකත් එක්ක මේකේ වටේම පේනවා. ඒතර 360 එක නෙමෙයි ඔන් කරලා තියෙන්නේ 360 mode එක නෙමෙයි ඔන් කරලා තියෙන්නේ. සිංගල් ලෙන්ස් එකෙන් දාලා 1080 වලින් 60 frame rate එකෙන් තමයි රෙකෝඩ් වෙන්නේ. දැනට මම ඒක ඔයගොල්ලෝට කැම් එකේ වීඩියෝ කොහොමද කියලා ගේන්න ඕන හින්දා මේකෙන් රෙකෝඩ් කරන්න ගත්තේ. ඇත්තටම මරු ලොකු වට ප්‍රමාණයක් පේනවා. එහෙනම් channel එක දිගටම රැඳිලෙන්න ඉස්සරහට තවත් අලුත් වැඩ එක්ක කැමරාවේ තියෙන තවත් වැඩ කැලි එක්ක ඉස්සරහට වීඩියෝ ගේනවා. ලස්සන වීඩියෝ ටිකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. හැමදාම අපිත් එක්ක ඉන්න සහචරයත් එක්ක ඉන්න. channel එක subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න. ඔයගොල්ලෝ කැමරාව ගැන හිතන්නේ මොනවද? නැත්නම් කැමරාව ගැන තවත් දේවල් දැනගන්න ඕන නම් comment එකක් දාන්න. මම reply කරනවා. ඒ වගේම මේ වීඩියෝ එක share කරන්න. යාළුවන්ටත් බලන්න. ඊට පස්සේ අපේ page එක තියෙනවා FB page එක, TikTok group එක තියෙනවා. පල්ලෙහා description එකේ දාලා තියෙනවා link ටික. ඒකට ගිහලා ඔයගොල්ලෝ TikTok එකේ follow කරන්න. එතකොට අපේ channel එක subscribe කරලා තියාගන්න. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ජය වේවා. තව දෙයක් අන්තිමට කියනවනේ. සුබ අලුත් උදක් වේවා හැමෝටම ආයෙත් ජය වේවා.